How are you my friends? හැමෝම හොඳින් ඉන්නව නේද? ඔන්න ඉතින් හරිම දවසට හරිම වෙලාවට මගේ යාළුවන්ව මම හම්බ වෙන්න ආවා මගේ අලුත් මලුත් පාඩමත් අරන්. ඉතින් අද අලුත් යාළුවෙක් එකතු වෙනවා මොකද්ද මුලින්ම කරන්න ඕනේ? අපේ පළවෙනි පාඩමට යන්න. පළවෙනි පාඩම ඉඳලා බලන් ඉන්න ඕනේ. නැත්තම් අද එකතු වෙන අලුත් යාළුවන්ට තේරෙන්නේ නැහැ කොහොමද මේ වැඩසටහන පිළිවෙලට කරන් යන්නේ කියලා. ඒකින්ද පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා පළවෙනි පාඩම ඉඳලා පිළිවෙලට ලින්ක්ස්. ඉතින් ඒ හින්දා අලුත් යාළුවෝ මුල ඉඳලා බලන් එන්න. ඉතින් මම මතක් කිරීම කරේ අද එකතු වෙන මගේ අලුත්ම අලුත් යාළුවන්ට. ඉතින් ඒ වගේම තමන්ගේ පුංචි දුවට පුතාට ගෙදර ඉඳන්ම තමන්ට ඉංග්‍රීසි කතන යාලට උගන්වන්න ඕන නම් ඒකට වෙනම channel එකක් තියෙනවා Real Start Kids. ඉතින් ඒ channel එක කරන්නේ මගේ නංගි. ඒ channel එකටත් අනිවාර්යෙන් යන්න. ඒ හැම විස්තරයක්ම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඉතින් ඒ වගේම තමන් දියුණුන හැටි, ඒ කියන්නේ තමන් කට්ට කාලේ උඩට ආපු හැටි අපි පුද්ගලයෙක්ගෙන් පුද්ගලයට ගිහිල්ලා අහනවා. ඉතින් අපිට ඒකට වෙනම channel එකක් තියෙනවා Real Start Vlogs. ඉතින් මතක ඇති ඉස්සර මගේ යාළුවන්ට මම ග්‍රැමර් පාඩම් කියලා දුන්නා. අන්න ඒ ග්‍රැමර් පාඩම් කියලා දුන්න channel එකේ අපි කරගෙන යනවා තමන් දියුණුන හැටි. ඒ කියන්නේ දියුණුණු පුද්ගලෙක් ළඟට ගිහිල්ලා එයාගේ රහස් මොනවද කොහොමද දියුණුනේ අන්න ඒ වගේ දේවල් අපි යාළුවගෙන් අහලා දැනගන්නවා. ඉතින් ඒ වීඩියෝ එක අපේ යාළුවන්ට අරන් එනවා. ඉතින් ඒ වීඩියෝස් කරන්නේ මගේ මල්ලි. ඒ channel එකටත් යන්න. ඒ හැම දෙයක්ම නොමිලේ තමයි අපේ යාළුවන්ට දෙන්නේ. පොඩි හරි දෙයක් ගන්න පුළුවන් වෙයි කියලා තමයි ඒ හැම වීඩියෝ එකක්ම අපේ යාළුවන්ටත් පෙන්වන්නේ. ඒ කියන්නේ කොහොමද කෙනෙක් සාර්ථක වුණේ, කොහොමද තමන්ගේම ව්‍යාපාරයක් කළා කෙනෙක් උඩට ආවේ. ඉතින් අන්න ඒ වගේ පුද්ගලයන් හොයන් ගිහිල්ලා අපි යාළුවා ගැන අපේ යාළුවන්ට පෙන්නනවා. එයාලගේ රහස්, එයාලා පාවිච්චි කරපු ක්‍රම. ඉතින් ඒ හැම දෙයක්ම අපි ඔයාලත් එක්ක බෙදා ගන්නවා. ඉතින් යන්න ඒ channel එකටත් Real Start Vlogs. ඉතින් ඔය හැම මතක් කිරීමක්ම කළේ මගේ හැම යාළුවෙක්ටම. එහෙනම් දැන් අපිට මොකද්ද කරන්න තියෙන්නේ? දැන් තියෙන්නේ අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත් මලුත් වාක්‍ය 10 බලන එක. එහෙනම් බලමු මොනවද අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත් මලුත් වාක්‍ය 10 කියලා. බලමු එහෙනම් මොකද්ද මුල්ම වාක්‍ය කියලා. මුල්ම වාක්‍ය විදිහට තියෙන්නේ no suspects have been arrested so far. මොකද්ද බලමු මේකේ තේරුම? මේ වනතුරු සැකකරුවන්ව අත්අඩංගුවට අරන් නැහැ. no suspects ඒ කියන්නේ නැහැ කියන අදහස. suspects ලා කියන්නේ කාටද? සැකකරුවන්ට. no suspects ඒ කියන්නේ නැහැ කියන අදහස. ඒ කියන්නේ සැකකරුවන්ව නැහැ කියන අදහස. no suspects have been arrested. suspects have been arrested ඒ කියන්නේ සැකකරුවන්ව අත්අඩංගුවට අරන් තියෙනවා. no suspects කියලා දැම්මම මොකද්ද වෙන්නේ? ඒ කියන්නේ නැහැ කියන අදහස තමයි එකෙන් එන්නේ. no suspects have been arrested so far. so far ඒ කියන්නේ මොකද්ද? මේ වනතුරු මේ දක්වා කියන අදහස. මේ වනතුරු සැකකරුවන්ව අත්අඩංගුවට අරන් නැහැ. no suspects have been arrested so far. ඉතින් මේක ඉගෙන ගන්න තිබ්බේ මේ so far කියන එක. no suspects ඒ කියන්නේ නැහැ කියන අදහස. have been arrested ඒ කියන්නේ arrest කළ එකෙන් අත්අඩංගුවට අරන් නැහැ. no suspects have been arrested so far. මේ වනතුරු සැකකරුවන්ව අත්අඩංගුවට අරන් නැහැ. මම හිතනවා මේ වාක්‍ය හොඳටම තේරෙන්නේ නැති කියලා. බලමු එහෙනම් ඊළඟ වාක්‍ය මොකද්ද කියලා. ඊළඟට තියෙන්නේ the interim allowance will be paid on the 15th of each month. බලමුකෝ තේරුම මොකද්ද කියලා. හැම මාසෙම 15 වෙනිදා తాවකාලික දීමනාව ගෙවාවි. මේක අමාරු වචන ටික බලන්නකෝ. the interim තාවකාලික කියන අදහස. allowance කියන්නේ මොකද්ද? දීමනාව කියන අදහස. allowance will be paid ගෙවාවි on the 15th 15 වෙනිදා of each month. ඒ කියන්නේ හැම මාසෙම 15 වෙනිදා තාවකාලික දීමනාව ගෙවාවි කියන අදහස් තමයි මේකෙන් සරලවම කියන්නේ. බලන්නකෝ. the interim allowance will be paid on the 15th of each month. ඉතින් ඔක ඉගෙන ගන්න තිබ්බේ මේ each month හැම මාසෙකම interim allowance ඒ කියන්නේ allowance එක කියන්නේ මොකද්ද? දීමනාවක් කියන අදහස. interim ඒ කියන්නේ මොකද්ද? తాවකාලික. the interim allowance will be paid ගෙවාවි. తాවකාලික දීමනාව ගෙවාවි on the 15th of each month හැම මාසෙම 15 වෙනිදා. හැම මාසෙම 15 වෙනිදා తాවකාලික දීමනාව ගෙවාවි. මම හිතනවා මේ වාක්‍යයත් හොඳටම තේරෙන්නේ නැති කියලා. ඉතින් මේ වගේ දේවල් මම සෑහෙන මගේ යාළුවන්ට කියලා දීලා තියෙනවා. ඉතින් අන්න ඒකයි දැන් මේ වෙනකොට මට ගොඩක් ඉක්මනින් මේ වගේ දේවල් මගේ යාළුවන්ට කියලා දෙන්න පුළුවන් වෙලා තියෙන්නේ. බලමු එහෙනම් ඊළඟ වාක්‍ය මොකද්ද කියලා. ඊළඟ වාක්‍ය විදිහට තියෙන්නේ the entire procedure should be concluded within a month. බලන්නකෝ. the entire procedure should be concluded within a month. බලන්නකෝ තේරුම මොකද්ද කියලා. සම්පූර්ණ ක්‍රියාපටිපාටිය මසක් ඇතුළත අවසන් කළ යුතුය. බලන්නකෝ මේකේ අමාරු වචන මොනවද තියෙන්නේ කියලා. within a month මාසයක් ඇතුළත. within කියන එක right. within a month මාසයක් ඇතුළත. conclude කරනවා කියන්නේ අවසන් කරනවා කියන අදහස. should be concluded අවසන් කළ යුතුයි කියන අදහස. procedure ඒ කියන්නේ ක්‍රියාපටිපාටිය. කොහොමද මේක ශබ්ද කරන්නේ? procedure ක්‍රියාපටිපාටිය right. the entire procedure කියන්නේ සම්පූර්ණ entire සම්පූර්ණ
ක්‍රියාපටිපාටිය procedure තේරුණා නේද? ශබ්ද කරන්නේ කොහොමද? procedure තේරුණා නේද? මේක නැත්තම් procedure එහෙම නෙමෙයි procedure තේරුණා නේද? The entire procedure ඒ කියන්නේ සම්පූර්ණ ක්‍රියාපටිපාටිය should be concluded ඒ කියන්නේ අවසන් කළ යුතුය කියන අදහස. අවසන් කළ යුතුය කියන අදහස within a month ඒ කියන්නේ මාසයක් ඇතුළත ඒ කියන්නේ මාසයක් ඇතුළත කියන අදහස. සම්පූර්ණ ක්‍රියාපටිපාටිය මාසයක් ඇතුළත අවසන් කළ යුතුය. should be concluded මොනවද අමාරුචන තිබ්බේ? conclude කරනවා කියන්නේ අවසන් කරනවා within a month මාසයක් ඇතුළත. ඒ වගේම entire procedure කියන්නේ සම්පූර්ණ ක්‍රියාපටිපාටිය කියන අදහස. මම හිතනවා ඔය වාක්‍යයත් හොඳටම තේරෙන්නේ නැති කියලා. බලන්නකෝ ආපහු සැරයක්. The entire procedure should be concluded within a month. right බලමු එහෙනම් ඊළඟ වාක්‍ය මොකක්ද කියලා. ඊළඟට තියෙන්නේ he was arrested over the abduction and assault of former chairman. බලන්නකෝ ආපහු. He was arrested over the abduction and assault of former chairman. බලන්නකෝ තේරුම මොකද්ද කියලා. හිටපු සභාපතිවරයා පැහැරගෙන ගොස් පහර දීම සම්බන්ධයෙන් ඔහුව අත්අඩංගුවට ගත්තා. He was arrested. ඒ කියන්නේ ඔහු අත්අඩංගුවට ගත්තා. ඔහු කාවත් ගිහිල්ලා මේ arrest කරා කියන එක නෙමෙයි. ඔහු කාවත් මේ අත්අඩංගුවට ගත්ත කියන එක නෙමෙයි මේ කියවෙන්නේ. He was arrested. ඒ කියන්නේ මොකද්ද? ඔහුව අත්අඩංගුවට ගත්ත කියන අදහස. He was arrested over the abduction. over the කියන්නේ සම්බන්ධව කියන අදහස. over the abduction කරන abduct කරනවා කියන පැහැරගෙන යනවා කියන එක. abduction පැහැරගෙන යාම කියන අදහස. abduction and assault පහර දීම කියන අදහස. assault කියනවා පහර දෙනවටත් කියනවා. මේ පහර දීම කියන එකටත් මේ assault කියලා කියනවා. assault කවුරුද? of former කියන්නේ හිටපු. මේ වචනේ මම මීට කලින් ඕන තරම් කියලා දීලා තියෙනවා. former හිටපු chairman කියන්නේ සභාපති කියන අදහස. right හිටපු සභාපති former chairman. බලන්නකෝ තේරුම. හිටපු සභාපතිවරයා පැහැරගෙන ගොස් පහර දීම සම්බන්ධයෙන් ඔහුව අත්අඩංගුවට ගත්තා. He was arrested. ඒ මේ arrest කරේ over the කියන්නේ සම්බන්ධයෙන් කියන අදහස. over the abduction පැහැරගෙන යාම කියන අදහස. right abduction කියන්නේ පැහැරගෙන යාම and assault පහර දීම කාටද? of former chairman හිටපු සභාපතිවරයා. He was arrested. ඔහුව අත්අඩංගුවට ගත්තා. ඔහුව අත්අඩංගුවට අරන් තියෙනව නෙමෙයි. ඔහුව අත්අඩංගුවට ගත්තා. He was arrested over the මේ over the කියන එක ඉගෙන ගන්න. මේ සම්බන්ධව මොකක් හරි දෙයක් සම්බන්ධව කියනකොට මේ over the කියන එක දාන්න පුළුවන්. in connection ඒකත් මම ඊට කලින් මගේ යාළුවන්ට කියලා දීලා තිනවා. සම්බන්ධව ඒකට connection එකක් ඇතුව අන්න ඒකත් use කරන්න පුළුවන්. මේ over the කියන එකත් දැන් use කරන්න පුළුවන්. over the abduction and assault of former chairman. He was arrested over the abduction and assault of former chairman. හිටපු සභාපතිවරයා පැහැරගෙන ගොස් පහර දීම සම්බන්ධයෙන් ඔහුව අත්අඩංගුවට ගත්තා. බලමු එහෙනම් ඊළඟ වාක්‍ය මොකද්ද කියලා. ඉතින් මම මේ ඉක්මනින් කියලා දෙනවා මගේ යාළුවෝ හොඳටම ඔලුවට ගන්න ඕනේ. මේ හැම දෙයක්ම කට ඇරලා තමන්ගේ යාළුවෙක් එක්ක හරි පවුල කෙනෙක් එක්ක හරි දැන් ප්‍රැක්ටිස් කරන්න. මම මුලින් කිව්වා තමන් තනියෙන් හරි ප්‍රැක්ටිස් කරන්න කියලා. හැබැයි දැන් වෙනකොට මගේ යාළුවෝ ඒ කියන්නේ උත්සාහ කරලා කොහොම හරි හොයාගෙන තියෙන්න ඕනේ තව පාර්ට්නර් කෙනෙක්. නැත්තම් පවුලෙම කෙනෙක්. නැත්තම් යාළුවෝ කට්ටිය එකතු වෙලා මේක ප්‍රැක්ටිස් කරන්න. ක්ලාස් යන්නම කියලා දෙයක් නැහැ. මේ ටික මමත් කළේ මෙන්න මේ විදිහට කරොත් මගේ යාළුවන්ටත් පුළුවන් අනිවාර්යයෙන්ම අවුරුද්දක් වගේ ඇතුළත මේ ඉංග්‍රීසි ටික හරියට ඉගෙන ගන්න. කියන්නේ මේ කතා කරන්න කියන්නේ මේ ස්පෝකන් ඉංග්‍රීසි ටික හොඳට ඉගෙන ගන්න. මොකද මම කළේ මෙහෙම. ඉතින් මට ෂුවර් 100% මේ ක්‍රමේ කාට වුණත් සාර්ථක වෙනවා කියලා. තමන්ගේ ගෙදර කෙනෙක් එක්ක හරි යාළුවෝ කට්ටියක් එක්ක හරි එකතු වෙලා මෙන්න මේ පාඩම් මාලාව කරන් යන. තේරුණා නේද? ඉතින් මේව කරාට කමක් නැහැ. අනිත් දේවලුත් බලන්න. තව ඕන තරම් YouTube channels තියෙනවා ඉංග්‍රීසි කරන channels. ඉතින් ඒවත් අනිවාර්යෙන් බලන්න. මොකද Tamanට පොඩි හරි දෙයක් ඕනම කෙනෙක්ගෙන් ඉගෙන ගන්න පුළුවන්. ඒකින්ද ඒවත් බලන්න. ගොඩක් දේවල් තියෙනවා අපිට ඉගෙන ගන්න. ඉතින් මේ පාඩම් මාලාවේ තියෙන විශේෂත්වය තමයි මම මේ හැම දෙයක්ම පිළිවෙලට පියවරෙන් පියවර මගේ යාළුවන්ට මම කියලා දෙනවා. අන්න ඒකයි මේ පාඩම් මාලාවේ තියෙන විශේෂත්වය. ඉතින් ඒකින්ද දිගටම එකතු වෙලා ඉන්න. ඉතින් ඒ වගේම හරියට පිළිවෙලට මේවා ප්‍රැක්ටිස් කරන් යන්න. අනිවාර්යෙන් මගේ යාළුවන්ට ගොඩ යන්න පුළුවන්. මම ඉන්නවා මොන හරි දෙයක් අහගන්න තියෙනවා මගෙන් අහගන්න පුළුවන්. මම බිසි නැත්තම් ඒ වෙලාවෙම කෝල් කරන වෙලාවෙම කියලා දෙනවා. මම පොඩ්ඩක් හරි බිසි නම් මම ටයිම් එකක් කියනවා. ඒ ටයිම් එකට කෝල් කරලා මගේ යාළුවන්ට මේ පාඩම් මාලාවට සම්බන්ධයෙන් ඕනම දෙයක් අහගන්න පුළුවන්. තේරුණා නේද මගේ යාළුවන්ට? බලමු එහෙනම් ඊළඟ වාක්‍යය මොකද්ද කියලා. ඊළඟ වාක්‍ය විදිහට තියෙන්නේ the magistrate put off further inquiries for November 15th. බලන්නකෝ. The magistrate put off further inquiries for November 15th. බලන්නකෝ තේරුම මොකද්ද කියලා. මහේස්ත්‍රාත් විසින් වැඩිදුර විමර්ශන කටයුතු නොවැම්බර් 15 දක්වා කල් තැබුවා. බලන්නකෝ. මහේස්ත්‍රාත් විසින් වැඩිදුර විමර්ශන කටයුතු නොවැම්බර් 15 දක්වා කල් තැබුවා. බලන්නකෝ. The magistrate මහේස්ත්‍රාත් කියන අදහස put off කල් තබනවා කියන අදහස. put off කියන්නේ මොකද්ද? කල් තබන ඕන අලුත් එකක් ඉගෙන ගන්න. put off කරනවා කියන්නේ කල් තියනවා කියන අදහස. further තව දුරටත් කියන අදහස. වැඩිදුර විමර්ශන කටයුතු කියන අදහස. further inquiries
for කවද වෙනකන්ද for November 15th ඒ කියන්නේ නොවැම්බර් 15 දක්වා for November 15th ඒ කියන්නේ නොවැම්බර් 15 දක්වා බලන්නකෝ අපෝ further inquiries ඒ කියන්නේ මොකද්ද වැඩිදුර විමර්ශන කටයුතු further inquiries for November 15th තේරුණා නේද the magistrate මහේස්ත්‍රාත් put off කල් තැබුවා මොනවද further inquiries for November 15th බලන්නකෝ හරිම හරි ලේසි වාක්‍යයක් මේවා දික් වුණාට මේවා සරල විදිහට තේරුම් ගත්තාම ගොඩක්ම ඉක්මනට ඔලුවට දාගන්න පුළුවන් බලන්නකෝ මහේස්ත්‍රාත් විසින් වැඩිදුර විමර්ශන කටයුතු නොවැම්බර් 15 දක්වා කල් තැබුවා. මම හිතනවා ඔය වාක්‍ය හොඳටම තේරෙන්නේ නැති කියලා මේක ඉගෙන ගන්න තිබ්බේ මේ put off කියන එක magistrate. ඉතින් ඒ වගේම further අන්න ඒ වගේ වචන ටික තමයි මේක ලේසියෙන් ඉගෙන ගන්න තිබ්බේ. බලමු එහෙනම් ඊළඟ වාක්‍ය මොකද්ද කියලා. ඊළඟට තියෙන්නේ the president cannot dissolve parliament. මොකද්ද මේ දවස්වල කතා වෙන ගොඩක් මාර්තුකාමේ වනේද? ජනාධිපතිවරණය ගැන අපේක්ෂකයෝ ගැන ගොඩක්ම මේ දවස්වල කතා වෙනවා. ඉතින් මගේ යාළුවොත් මොලේ කල්පනා කරලා හරි කෙනාට ඡන්දෙ දෙන්න ඕනේ. තේරුණා නේද? කවදාවත් රට ආපස්සට අදින්න දෙන්න එපා. තේරුණා නේද? ඒකින්ද හොඳ කෙනෙක්ව තමන් පත් කරගන්න තමන් මොලේ කල්පනා කරලා. තේරුණා නේද? The president cannot dissolve parliament. ජනාධිපතිට පාර්ලිමේන්තුව විසිරුවා හරින්න බෑ. The president ඒ කියන්නේ ජනාධිපතිට මේක සභාපතිට කියන්න පුළුවන්. නමුත් මෙතන තියෙන the president ජනාධිපතිට cannot ඒ කියන්නේ cannot කියන්නේ මොකද්ද? බෑ කියන අදහස. dissolve කරනවා කියන්නේ විසිරුවා හරිනවා කියන අදහස මොකද්ද? parliament. ඉතින් මේක හරිම සරල වාක්‍යයක්. The president cannot dissolve parliament. ඒ කියන්නේ මොකද්ද? president ඒ කියන්නේ ජනාධිපතිට පාර්ලිමේන්තුව විසිරුවන්න බෑලු. dissolve විසිරුවනවා. ඉතින් ඔන්න ඔය වචනේ තමයි අලුත් වචනයක් විදිහට මම කියන්නට මේ වාක්‍යය ඉගෙන ගන්න තිබ්බේ. The president cannot dissolve parliament. ජනාධිපතිට පාර්ලිමේන්තුව විසිරුවා හරින්න බෑ කියන අදහස dissolve. තේරුණා නේද මම කියනට? බලමු එහෙනම් ඊළඟ වාක්‍යය මොකද්ද කියලා. The electoral register will be displayed at Grama Niladhari offices. බලන්නකෝ. The electoral register will be displayed at Grama Niladhari offices. මොකද්ද මේ? ග්‍රාම නිලධාරි කාර්යාලවල ඡන්ද හිමි නාම ලේඛනය ප්‍රදර්ශනය කරાવી. මම මේක මේ වචනේ මීට කලිනුත් කියලා දුන්නා මේ electoral register කියන්නේ මොකද්ද? ඡන්ද හිමි නාම ලේඛනය කියන එක. The electoral register will be displayed ඒ කියන්නේ ප්‍රදර්ශනය කරાવીලු. ඒ කියන්නේ ඡන්ද හිමි නාම ලේඛනය ප්‍රදර්ශනය කරાવીලු කොහෙද? The electoral register will be displayed at මේ at කියන එකෙන් තමයි මේ ස්ථානේ දාලා තියෙන්නේ. මගේ ඒක හොඳට දැන් පුරුදු වෙන්න. at ග්‍රාම නිලධාරි offices. ඒ කියන්නේ ග්‍රාම නිලධාරි කාර්යාලවල. ඉතින් ওই වාක්‍යයත් ගොඩක් ලේසි. ග්‍රාම නිලධාරි කාර්යාලවල ඡන්ද හිමි නාම ලේඛනය ප්‍රදර්ශනය කරાવી. The electoral register will be displayed. The electoral register will be displayed at Grama Niladhari offices. Will be displayed ප්‍රදර්ශනය කරાવી. ප්‍රදර්ශනය කෙරේ කියලා කියන්නත් පුළුවන්. දැන් සාමාන්‍ය පත්තරයක මේ ආටිකල් එකක් කියනකොට මේ වගේ එකක් හම්බුනොත් එකපාරට නිකන් කියන්න පුළුවන් අන්නේ අදහසත්. ඒ කියන්නේ ඡන්ද හිමි නාම ලේඛනය Grama Niladhari කාර්යාලවල ප්‍රදර්ශනය කෙරේ අන්න එහෙම කියන්නත් පුළුවන්. දැන් මෙතනින් කියන්න පුළුවන් ග්‍රාම නිලධාරි කාර්යාලවල ඡන්ද හිමි නාම ලේඛනය ප්‍රදර්ශනය කරાવી කියන අදහස. බලන්නකෝ අපහු. The electoral register will be displayed at Grama Niladhari offices. බලමු එහෙනම් ඊළඟ වාක්‍යය මොකද්ද කියලා. ඊළඟට තියෙන්නේ they have been served disciplinary action letters. ඔවුන්ට විනය පියවර ලිපි ලබා දීලා තියෙනවා. මේ serve කියන්නේ මොකද්ද? බාර දෙනවා, ලබා දෙනවා. අන්න ඒ විදිහට කියන්න පුළුවන්. බාර දෙනවා, ලබා දෙනවා. අන්න ඒ වගේ අදහසක්. They have been served disciplinary action letters. ඔවුන්ට විනය පියවර ලිපි බාර දීලා තියෙනවා කියන අදහස. ඉතින් ඔන්න ඔය වාක්‍ය ගොඩක් ලේසි වාක්‍යයක්. බලන්නකෝ they have been served. served කියන එක දැන් මගේ යාළුවෝ දන්නවා. disciplinary action letters. ඒ මොනවද කියලා දන්නවා. they have been served. ඔවුන්ට බාර දීලා තියෙනවා. ඔවුන් කාටවත් බාර දෙනව නෙමෙයි. ඔවුන්ට බාර දීලා තියෙනවා. ඒ කියන්නේ මේ විනය පියවර ගන්න ඕන කට්ටිය ඉන්නේ. අන්න එයාලට බාර දීලා තියෙනවා කියලා තමයි මේකෙන් සරලවම අදහස් වෙන්නේ. they have been served. ඔවුන්ට බාර දීලා තියෙනවා නැත්තම් ඔවුන්ට ලබා දීලා තියෙනවා. they have been served. තේරුණා නේද? ඔවුන් කාටවත් බාර දීලා තියෙනවා. ඔවුන් කාටවත් ලබා දීලා තියෙනව නෙමෙයි. අන්න ඒක හොඳටම හිතේ තියාගන්න. they have been served. ඔවුන්ට ලබා දීලා තියෙනවා. they have been served disciplinary action letters. බලමු එහෙනම් ඊළඟ වාක්‍ය මොකද්ද කියලා. ඊළඟට තියෙන්නේ we are eligible to cast postal votes. මේ postal votes කියන්නේ මොනවද? තැපැල් ඡන්ද කියන අදහස. we are eligible. කියන්නේ අපි සුදුසුයි කියන අදහස. we are eligible. ඒ කියන්නේ අපි සුදුසුයි කියන අදහස. we are eligible. මොකකටද සුදුසු? to cast කරනවා කියන්නේ දානවා කියන අදහස. කියන්නේ ඡන්දේ වගේ දෙයක් දානවා කියන අදහස. postal votes postal votes කියන්නේ මොකද? තැපැල් ඡන්ද දැමීමට අපි සුදුසුයිලු. බලන්නකෝ. තැපැල් ඡන්ද දැමීමට අපි සුදුසුයි. we are eligible. අපි සුදුසුයිලු to cast postal votes. මේ ඡන්දයක් දානවා. අන්න ඒ වගේ අදහසක් තමයි මේ cast කියන එකෙන් එන්නේ. දැන් හොඳටම ඔන්න ඔය වචන ඉගෙන ගන්න. ඡන්දයක් දාන යනකොට මේ cast කියන වචනේ අපිට පාවිච්චි කරන්න පුළුවන් මේ දානවා අන්න ඒ වගේ අදහස. මොනෝ ගැනද මේ කතාව වෙන්නේ? මොන වගේ votes ගැනද? postal votes. ඒ කියන්නේ මොනවද? තැපැල් ඡන්ද postal votes. තේරුණා නේද? votes ඡන්ද තේරුණා නේද? postal votes. we are eligible to cast
postal votes ඒ කියන්නේ තැපැල් ඡන්ද දැමීමට අපි සුදුසුයි. ඉතින් ඕක ගොඩක් ලේසි වාක්‍ය. ඉතින් මම මේ දැන් කියලා දෙන පොඩ්ඩක් අමාරු වචන දාලා අන්නේ අමාරු වචන ටික තමයි මම මේ ඔලුවට යවන්න හදන්නේ. මේවා මේ කටපාඩම් කරලා හරියන්නේ නැහැ. මේවා ප්‍රැක්ටිස් කරලා. ඒ කියන්නේ මේ වාක්‍යයත් එක්කම ප්‍රැක්ටිස් කරලා තමයි ඔලුවට මගේ යාළුවෝ දාගන්න ඕනේ. තේරුණා නේද? බලමු එහෙනම් අන්තිම වාක්‍යය මොකද්ද කියලා. අන්තිම වාක්‍ය විදිහට තියෙන්නේ the deadline will not be extended under any circumstance. කිසිදු තත්වයක් උඩ නියම කරපු දවස නැත්නම් කාලය දීර්ඝ නොකරાવી. the deadline එක කියන්නේ මොකක් හරි දෙයක් complete කරන එක මොකක් හරි දෙයක් සම්පූර්ණ කරන දෙන අවසාන දවස මොකක් හරි අර deadline එක කියන්නේ අන්න ඒකට. ඒ කියන්නේ මොකක් හරි දවසක් නියම කරලා තියෙනවා. මෙදා වෙනකොට අපිට මේක බාර දෙන්න ඕනේ. මෙදා වෙනකොට මේක complete කරන්න ඕනේ, සම්පූර්ණ කරන්න ඕනේ. අන්නේ අවසාන දවස ඒ කියන්නේ අවසාන කාලය අන්න ඒකට තමයි මේ deadline එකක් කියන්නේ. the deadline will not be extend කරනවා කියන්නේ මොකද්ද? මෙතන extend කරනවා කියන්නේ දීර්ඝ කරනවා කියන අදහස. the deadline will not be extended ඒ කියන්නේ will not be extended කියන්නේ දීර්ඝ නොකරાવી. මොකද්ද මේ දීර්ඝ නොකරાવી කියන්නේ? the deadline ඒ කියන්නේ මේ නියම කරපු දවස. the deadline will not be extended ඒ කියන්නේ නියම කරපු දවස දීර්ඝ නොකරાવી. the deadline will not be extended ඒ කියන්නේ මොකද්ද? නියම කරපු දවස දීර්ඝ නොකරાවිලු under any circumstance කියන්නේ මොකද්ද? තත්වයක් කියන අදහසක්. ඕන්න මෙතනට මේ any circumstance කියනත් පුළුවන්. කිසිම තත්ව යටතේ කියලා කියන්නත් පුළුවන්. එතකොට අර s එකක් එන්න ඕනේ. circumstances right තේරුණා නේද? දැන් මෙතන තියෙන්නේ circumstance. ඒ කියන්නේ තත්වයක් කියන අදහස. බලන්නකෝ. කිසිදු තත්වයක් උඩ නියම කරපු දවස කාලය දීර්ඝ නොකරાવી. බලන්නකෝ ආපහු. the deadline ඒක දැන් දාන්නවා will not be extended දීර්ඝ නොකරાવી. extend කරනවා කියන්නේ දීර්ඝ කරනවා කියන අදහස. will not be extended under යටතේ කියන අදහස. under any circumstance ඒ කියන්නේ තත්වයක් යටතේ කියන අදහස. තේරුණා නේද? under any circumstance කියන්නත් පුළුවන්. තත්ව යටතේ කියන්නත් පුළුවන්. තේරුණා නේද? under any circumstances තේරුණා නේද? බලන්නකෝ. the deadline will not be extended under any circumstance තේරුණා නේද මගේ ලොන්ට? මම හිතනවා ওই වාක්‍ය හොඳටම තේරෙන්නේ නැති කියලා. බලන්නකෝ ආපහු තේරුම මොකද්ද කියලා. කිසිදු තත්වයක් උඩ නියම කරපු දවස නැත්තම් කාලය දීර්ඝ නොකරાવી. ඉතින් මම හිතනවා අද කරපු මේ වාක්‍ය 10ම මගේ යාළුවෝ ගොළුවට හොඳටම යන්නේ නැති කියලා. ඉතින් මේවා ගොඩක් ලේසි වාක්‍ය. මීට කලින් මේ වගේ පැටර්න්ස් මම ඕන තරම් මගේ පාඩම් මාලාවේ කරලා තියෙනවා. ඉතින් මතක නැත්තම් පොඩ්ඩක් ඒවත් ආපහු බලන්න. ඉතින් මේ ටික මට මේ දැන් ටිකක් ඉක්මනින් කරන් යන්න පුළුවන්. ඉතින් මම මීට කලින් මේ වගේ වාක්‍ය පැටර්න්ස් කියලා දීලා තියෙන හින්දා තමයි මට ටිකක් ඉක්මනින් මේවා කරන් යන්න පුළුවන් දැන්. ඉතින් මගේ යාළුවන්ට තියෙන්නේ මුල ඉඳන් ආපහු බලන්න මොනවා හරි අමතක වුණ දෙයක් තියෙනවා නම් තේරෙනව නේද? ඉතින් මම හිතනවා අද මේ මම කියපු හැම දෙයක්ම මගේ යාළුවන්ගේ ඔළුවට හොඳටම යන්නේ නැති කියලා. ඔන්න ඔය දේවල් ටික තමයි අද මගේ යාළුවන්ට මට කියන්න තියෙන්නේ. ඉක්මනින් අපි ඊළඟ පාඩමෙන් හම්බ වෙමු. හැබැයි ඊළඟ පාඩමෙන් හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ.